අද අපි Sara Phonics වලින් ඉගෙන ගන්න යන්නේ තවත් split diagraph එකක්. ඒ කියන්නේ letter U and E split වෙලා තියෙනවා තවත් අකුරකින්. ඉතින් අපි දන්නවා මේ වෙනකොට මේ letters වෙන වෙනම හදන sound එක මොනවද කියලා නේද? letter U හදන sound එක තමයි A and E හදන sound එක තමයි A. ඒ වුණාට මේ අකුරු දෙක එකට එකතු වෙලා මෙහෙම දැන් letter U split E හදන sound එක තමයි U. මොකක්ද හදන sound එක? U. මොකද දන්නවද? අර පිටිපස්සෙන් තියෙන letter E සද්ද නැතුව ඉඳගෙන පොඩි මැජික් එකක් දානවා. හරිද? ඒ මැජික් එක දාන නිසා ඊට කලින් තියෙන vowel එකේ ඒ කියන්නේ letter U වල sound එක වෙනුවට අපි ඒකේ නම තමයි කියවන්නේ නේද? එතකොට මේ split diagraph එක හදන sound එක මොකද්ද? U. දැන් ඉතින් ඔයාලට මේක හොඳටම තේරෙයි අපි මේකත් එක්ක එන වචනයක් කියපුවාම. බලමු මේක. මේ වචනේ ඉස්සෙල්ලම බලමු අපි මේ letters ටික sound out කරන්න. කොහොමද sound out වෙන්නේ? A S ඒ වුණාට මේක කියවන්නේ නම් මෙහෙම නෙමෙයි නේද? මොකද අපි දන්නවා පිටිපස්සෙන් තියෙන letter E සද්ද නැතුව පොඩි මැජික් එකක් දාන නිසා ඊට කලින් තියෙන vowel එකේ නම තමයි කියවන්නේ නේද? එතකොට කොහොමද මේ වචනේ කියවෙන්නේ? use කියලා කියනවා අපි පාවිච්චි කරනවා. එහෙම නැත්නම් අපි පරිහරණය කරනවා. දැන් මේ දැන් බලමු මේ වචනේත් අපි letters sound out කරන්න ඉස්සෙල්ලාම. කොහොමද මේක sound out වෙන්නේ? ට A N ඒ වුණාට අපි දන්නවා මේ වචනේ එහෙම නෙමෙයි කියවෙන්නේ කියලා නේද? කොහොමද මේක කියවෙන්නේ? අපි දන්නවා පිටිපස්සෙන් ඉන්න letter E මැජික් එකක් දාන නිසා ඊට කලින් තියෙන vowel එකට මොකද වෙන්නේ? sound එක වෙනුවට අපි නම කියවනවා. ඔන්න බලන්න කොහොමද මේක කියවෙන්නේ කියලා. කොහොමද? ට U N ට U N tune. තාලයට තමයි tune කියලා කියන්නේ. බලමු මේ වචනයත් කොහොමද කියවෙන්නේ කියලා. mute. mute කියලා කියනවා දැන් අපේ කම්පියුටර් එකේ එහෙම නැත්නම් අපේ ෆෝන් එකේ එහෙම ශබ්ද එළියට එන්නේ නැති වෙන සවුන්ඩ් එක නැති කරලා තියන්න ඕන නම් අපි මේක මියුට් කරන්න පුළුවන් නේද? අර ස්පීකර් එක ක්‍රොස් එකක් වැටෙන්න සෙට් කරන්න පුළුවන් නේද? ඉතින් ඒකට තමයි අපි මියුට් කියලා කියන්නේ. ඉතින් ඔන්න අදත් මම ස්ප්ලිට් ඩයග්‍රාෆ් එක තියෙන සහ ස්ප්ලිට් ඩයග්‍රාෆ් එක නැති වචන ලිස්ට් එකක් දැම්මා. බලමු පළවෙනි එකේ දැන් ස්ප්ලිට් ඩයග්‍රාෆ් එක නැතුව තියෙන්නේ. එතෙන්දී අපි මොකද කරන්නේ? මේ letter U sound out කරලා තමයි කියවන්න ඕන නේද? බලමු මේක මොකද්ද? කොහොමද කියවෙන්නේ කියලා. ක A T cut. දැන් ඊළඟ එකේ ස්ප්ලිට් ඩයග්‍රාෆ් එක තියෙනවා. එතකොට අපි මොකද කරන්නේ? letter U වල නම තමයි කියවන්නේ. එතකොට කොහොමද මේක කියවෙන්නේ? ක U T cute. cute කියලා කියනවා පොඩි බබාලා එහෙම හරිම ලස්සනයි හරි හොරතල් නේද අපි ඒකට කියනවා cute කියලා. දැන් බලමු ඊළඟ එක ට a b tub කියලා කියනවා. දැන් බබාලා එහෙම නාවන්න ගන්නා ලොකු බේසම ඒකට අපි කියනවා tub කියලා. ඊළඟට ට u b tube. දැන් සයිකල් එක ටයර් එක ඇතුලේ තියෙන්නේ මොකද්ද? හුලම් පුරවපු ටියුබ් එකක් නේද? ඊළඟ එක බලමු. හ a g hug. hug කියලා කියනවා අපි අම්මලාට එහෙම අපි hug එකක් දෙනවා නේද? වැළඳ ගන්නවා. ඒකට hug. ඊළඟට h u j huge. huge කියලා කියනවා ලොකු විශාල දැන් ලොකු බිල්ඩින් එකක් එහෙම නැත්නම් ලොකු ගහක් කියන එකට අපි කියනවා huge කියලා නේද? huge tree එහෙම කියලා කියනවා. අදත් ඔයාලට පික්චර් එකක් දෙනවා. බලන්න මේ පික්චර් එකට කියන වචනේ මොකක්ද කියලා.
අමතක කරන්න එපා මැජික් E තියෙනවා කියන එක නේද? එතකොට කොහොමද මේක කියවෙන්නේ? ම් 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 මං හිතනවා ඔයාලා හැමෝම කියව ගන්න ඇති කියලා නේද? මොකද්ද වචනේ? ක U B cube. Well done. ඉතින් මේ වාගේ වචන හොයාගෙන ලියන්න, කියවන්න, ස්පෙලිංස් ලියද්දි එහෙම මේ වාගේ වචනවලදී මේ අන්තිමට letter E ආවොත් මොකද වෙන්නේ කියන එක ඊට කලින් තියෙන vowel එක කොහොමද sound out කරන්නේ කියන එක අමතක කරන්න එපා. ඉතින් keep practice කරන්න. මගේ channel එකට like එකක් දාන්න, subscribe කරන්න. අපි තවත් දවසක තවත් lesson එකකින් හම්බ වෙමු.